එතන ඉන්නේ පිරිමි සතයි ගෑනු සතයි ඉන්නේ. අර අතන ගහ. බහර මෙහා පැත්තේ ඉන්නේ ඔය පොළොව පාරම වගේ තියෙන්නේ. ආ ඉතින් මේක ඔයාට මේක. අර තනකොළ පාට. තනකොළ පාට. මස් දෙන්නේ මස් කිලෝ 9ක් විතර වගේ දෙන එක්කෙනෙකුට අපි. දවසකට? නෑ නෑ, මේ ඇතුළට අරන් තමයි ගොඩනැගිල්ල ඇතුළට අරන් තමයි මේලට දෙන්නේ කෑම දාන්නේ. එළියට කනකොට මේල රණ්ඩු කරගන්නවා. මේලට මේ හරක් මස් උයි කුකුල් මස් තමයි දෙන්නේ. දවසටද කිලෝ ඔව්, 9? කිලෝ 9ක් විතර වගේ දෙනවා. මේලා ජීවත් වෙන්න පුළුවන් අවුරුදු 15 16 ස්වභාවික පරිසරයේ. නමුත් අපේ උද්‍යානයක වගේ ඉන්නවනේ ඊට වඩා වැඩි කාලයක් ජීවත් වෙන්න පුළුවන්. දැන් අපේ ඉන්න ඔක්කොම 15කට වැඩි ප්‍රමාණයක් සිංහයෝ ඉන්නවා. ඩේලි 10 12ක් වගේ ඉන්න කොටසක් පුංචි අය ඉන්නවා. තුවාල වෙච්ච කට්ටිය ප්‍රතිකාර කරන කට්ටිය ඉන්න බැරි. පැටවු හම්බෙලා ඉන්නවා. ලංකාවේ කට්ටියද මේ? මේ ඔක්කොම ටික මේ වෙලාව ලංකාවේ දැන් ඉපදුණු කට්ටිය ඇෆ්‍රිකාවෙන් ගෙනාවේ. දැන් මේ ඉන්න කට්ටිය ඔක්කොම ටික ලංකාවේ ඉපදුණා ඉන්නේ. මේ ඉපදුණා අය.